ආයිබෝන් දුවේ පුතේ. අදත් අපි නිර්මාණයක් කරමු. අද මම ඔයාලට කියා දෙන්නේ ගෙදරදිම ලස්සන සෙල්ලම් බඩුවක් හදාගන්න. ඒකට අපිට ඕන කරනවා මෙන්න මේ වගේ කාඩ්බෝඩ් එකක්. ඝනකම් කාඩ්බෝඩ් එකක් ඕනේ. මම මෙතෙන්දී ගත්තේ මේ නවපු නැති ෆයිල් කවරයක්. ඊට පස්සේ වැලි කඩදාසියක් ඕනේ. මේ වගේ එක මේ පැත්ත වැලි ගතිය තියෙන. ඊළඟට කව කටුවක්, අඩි රූලක්, ගම් බෝතලේ සහ කතු. පුතේ අපි කව කටුවෙන් සෙන්ටිමීටර් 4ක වෘත්තයක් ඇඳ ගන්නවා. සෙන්ටිමීටර් 4ක්. මෙන්න මෙතන දැන් මේ බලන්න. සෙන්ටිමීටර් 4 මෙතනටනේ. මේ කොනටම තිබ්බ කව කටුව ඊළඟට මෙතනින් මෙහෙම සෙන්ටිමීටර් 4 ගන්නවා. දැක්කනේ සෙන්ටිමීටර් 4යි මේ. මේකෙන් මම වෘත්තයක් ඇඳ ගන්නවා. එන්න මේ විදියට ඔයාලා කව කටුව භාවිත කරන්න දැන් දන්නවනේ. අන්න ඇද වුණානේ. මෙතන අඳිමු අන්තිම එක. මොන මම එක වෘත්තයක් ඇඳගත්තා. හරිද? මේක ඇතුලේ අපි ආයෙත් තව වෘත්තයක් අඳින්න ඕනේ සෙන්ටිමීටර් 1.5ක් කොටට. මම ඉස්සෙල්ලා 4ක් නේ ගත්තේ. එහෙනම් මම දැන් 2.5ක් ගන්නවා. මේ විදිහට මේ 2.5ක්. ඊට පස්සේ කරන්නේ කොහොමද? ඉස්සෙල්ලා වගේම ඉස්සෙල්ලා මේ රවුමේ සිදුරු වුණ තැනටම මෙහෙම රවුම තියලා මේ කටුව තියලා මෙහෙම රවුම අඳිනවා. දැන් මෙතන අපිට රවුම් දෙකක් තියෙනවා නේද? අපි මේක කපා ගන්න හැටි බලමුකෝ දැන්. මේක පුතේ මේ වටේ රවුම දිගේ ගානට කපන්න. දැන් මේ රවුම කපලානේ තියෙන්නේ. ඊළඟට මේ මැද රේඛා මැද මේ සිදුර තියෙන්නේ. සිදුරේ ඉඳන් මේ විදියට පොඩි ඉරක් ගහ ගන්න එළියට. ඊට පස්සේ මේ ඉර දිගේ කපලා මේ ඇතුළත රවුමත් කපලා වෙන් කර ගන්න ඕනේ. හරිද? මෙහෙම මේක මෙතෙන්ට කපනවා. ඊට පස්සේ මේ මෙන්න මේ ඉර දිගේ ආපහු පුංචි රවුමත් අපි කපලා වෙන් කරගන්න. පරිස්සමින් කපන්න ඕනේ ඉරෙන්නේ නැති වෙන්න. දැන් අපිට මෙතන ඕන කරන්නේ මේ රවුම. මෙන්න මේ කොටස තමයි අපේ නිර්මාණයට ඕන. හැබැයි මේ වගේ එකක් මදි. මේ වගේ 20ක් ඕන. දැන් මම මේක බ්ලොක් එක කරගෙන තව රවුම් 20ක් අඳිනවා. 19 නේද? ඊට පස්සේ මේක මෙහෙම තියලා අපි මේ අනිත් රවුම් ටික ඇඳගමු. ඊළඟට ඇතුළත රවුමත් වෙනස් වෙන්නේ නැති වෙන්න ඇතුළේ රවුමත් මෙහෙම ඇඳ ගන්න ඕනේ. හරිද? ඔන්න මේ වගේ එක රවුමක්. පුතේ මේක පරිස්සමින් අඳිනවා. දැක්කනේ දැන් මගේ අතින් එළියට ගියා කලබලයට ඇඳොත්. මෙහෙම හිමීට පරිස්සමින් හරියට ගානට අඳින්න ඕනේ. මොකද එකම ප්‍රමාණයේ රවුම් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. පරිස්සමට ඇඳ ගන්නවා. ඊළඟට අතුල් පැත්ත එක. මේ විදියට දැන් රවුම් දෙකයි. මේ විදියට මම ඔන්න රවුම් ඇඳ ගන්නවා. මෙහෙම හෙමින් ඇඳම පිට යන්නේ නැහැ. මේ බලන්න මෙන්න මෙහෙම අතින් වටේට අල්ලගෙන මෙහෙම හෙමීට අඳින්න. එතකොට පිට යන්නේ නැහැ. කලබල වෙන්න එපා. හරිද? ඊට පස්සේ මැද රවුමත් ඔන්න මම අඳිනවා. මේ වගේ රවුම් ටික ඇඳගත්තායින් පස්සේ පුතේ මේ රවුම් 20ක් කපා ගන්නවා. අපි තව එකක් කපමු. දැන් මේකේ මැදලා නැති නිසා හරි කෙලින් මෙහෙම කපා ගන්න.
මේකත් හරි කල්පනාවෙන් හිමින් කපන්න. මොකද නැත්තම් ඇද වුණොත් එහෙම නැත්තම් කැපිලා වෙන් වෙන්න පුළුවන් අපේ රවුම. හරි. දැන් මේ වගේ මට ඕන දැන් රවුම් දෙකක් තියෙනවා මේ. දුවේ පුතේ දැන් මං අර විදියට රවුම් 5ක් කැපුවා. මේ බලන්න. දැන් අපි බලමු මේ රවුම් එකිනෙක අලව ගන්න කොහොමද කියලා. මෙහෙම එක රවුමක් අරගෙන මේ කැපපු තැන තියෙන්නේ. ඒකට මේ අනිත් රවුම මෙන්න මේ විදියට ඇලවෙන්න ඕන. මෙන්න මෙහෙම. හරිද? ඒ කියන්නේ මේක එක දිගට ස්ප්‍රින් එකක් වගේ නේද? මේ පේන්නවනේ. එහෙනම් මොකද කරන්නේ? මෙතන ගම් චුට්ටක් ගාලා මේ රවුමේ යටපැත්තේ ගම් චුට්ටක් ගාලා මේක මෙහෙම අලව ගන්න ඕන. බලන්නකෝ මං අලවන හැටි. මෙහෙම ගම්ගා ඊට පස්සේ මේ රවුම මෙන්න මෙහෙම මෙතන මේ හැඩේ වෙනස් වෙන්නේ නැති වෙන්න ලස්සනට තියාගෙන අලව ගත්තා. මේ බලන්න දැන් මෙන්න මෙහෙම අලව ගන්න ඕනේ මේක ඒක රවුම් දෙකක් වුණාට දැන් ඒක රවුම උඩ ඒක රවුම තියෙන කොහෙන්වත් පිට පැනලා නැහැ. හරිනේ. ඊට පස්සේ මේක උඩින් අපි අනිත් එක අලව ගමු. මේ රවුම අලව ගන්න හදන්නේ මෙහෙම. මේක ගම් චුට්ටක් දාගමු. හරිද? මෙහෙම දැන් මම මේක මෙහෙම අලව ගන්නවා. මේ බලන්න මෙහෙම අලව ගන්නවා. එතකොට මේ රවුම් දෙක එක උඩ එක හිටින්න ලස්සනට ඇලවෙන්න ඕන මෙන්න මෙහෙම. හරි නේද? දැන් ඔන්න මම රවුම් දෙකක් ඇලෙව්වා. තුනක් ඇලෙව්වා මේ. ඒ විදිහට ඉතුරු ටිකත් අලව ගමු අපි. ඔයාලා කපාගත්තු රවුම් 20ම අලව ගන්න ඕන. මේ බලන්න. මේ බලන්න මේ ස්ප්‍රින් එකක් වගේ ඔක්කොම ටික එකක ඇලවිලා තියෙනවා නේද? මේ විදිහට ඔයාලා රවුම් 20ම අලව ගන්න පුතේ. මේ බලන්න. මේ තියෙන්නේ ඒ විදිහට මම රෝස පාට ෆයිල් කවර් එකකින් කපලා අලවගත්තු රවුම් ටිකක්. මේ මෙතන රවුම් 20ම අලවලා තියෙනවා. ලස්සනට අලවන්න ඕනේ. අනිත් කල්පනාවෙන් මේව ඇලවෙන්නත් බෑ එකිනෙක. මේ බලන්න. මේ මෙතන ඇලවිලා මේ බලන්න. මෙහෙම ඇලවිලා නම් අපිට පරිස්සමට ඒක ගලවන්න වෙනවා. මේ පොලේට හානියක් නොවෙන මෙන්න මේ විදිහට පරිස්සමට ගලවලා මේ ටික හදා ගන්නවා. දැන් පේනවනේ මේක ස්ප්‍රින් එකක් වගේ නේ. දැන් මේක අවසන් කරන්න අපිට මේ ප්‍රමාණයටම වැලි කඩදාසියෙන් රවුම් දෙකක් කපා ගන්න වෙනවා. මම මේ වැලි කඩදාසිය අරගන්නවා. මේ වැලි කඩදාසිය අනිත් පැත්ත හරවනවා. මේ අපි ගත්තු රවුම අපි කපාගත්තු රවුමක්ම තියලා මෙතන ඇද ගන්නවා රවුම. මේ රවුම අදිනකොට පුතේ මැද රවුම අපි කපලා අයින් කරන්නේ නැහැ. හරිද? මෙන්න මෙහෙම. මේක මේ මැද රවුම කපලා අයින් කරන්නේ නැහැ. මෙහෙම වටේ රවුම විතරක් ඇඳ ගන්න. මට රවුම් දෙකක් ඕනනේ. මේ දෙකම ඇඳගෙන ඉමු. හරිද? බලන්න පුතේ මම ගොඩාක් ළඟින් කැපුවේ. ඇයි දන්නවද? මෙහෙම ළඟින් ඇඳගත්තම අපිට මේ වැලි කඩදාසියෙන් වැඩිපුර රවුම් ටිකක් කපා ගන්න පුළුවන් නේ. අපිට අනේක අඩු කර ගන්න පුළුවන්. ඊළඟට මේ රවුම් දෙක වටේ කපා ගමු. ඒකත් පරිස්සමට මෙහෙම කපා ගන්න. බලන්න දරුවනේ මෙන්න මම රවුම් දෙක කපාගත්තා. නේද? දැන් මම මේ රවුම් දෙක අලවන්න ඕනේ. ඊට කලින් දැන් මම මේ කිව්වේ නෑනේ හදන සෙල්ලම් බඩුව මොකද්ද කියලා. මම මෙතන හදන්න යන්නේ පණුවේ. එහෙනම් පණුවට S2 කටක් තියෙන්න ඕනනේ. ඉතින් මම මේ සුදු පාට A4 කඩදාසියකින් S2කුයි කටකුයි ඇඳගත්තා. දැන් මම ඒ ටික අලවනවා මෙතන.
ඊළඟට කට. මෙන්න මෙහෙම කටත් අලව ගන්න. මේක පුතේ අපි එක පැත්තකට විතරයි අලව ගන්න. ඊට පස්සේ මොකද කරන්නේ? මේ අපි මේ අලවගත්තු රවුම් සෙට් එකේ මෙන්න මෙහෙම එක පැත්තකට මෙයාව අලව ගන්න ඕනේ. මේ හදාගත්තු මූණ. එතකොට මේකේ මෙන්න මේ උඩ වටේට අපි ගම් ගාගෙන අලව ගමු මේ රවුම. වටේට මෙහෙම ගම් ටික ගා ගන්න. ගාගෙන ඉවර වෙලා අපි මෙයාගේ අලවගත්ත මූණ මෙහෙම අලව ගන්න. හරිද? ඊට පස්සේ අනිත් පැත්ත හරවලා අනිත් පැත්තේ මේ අපි අනිත් කපාගත්තු රවුම අලවනවා. ඒකට මූණක් දාන්නේ නැහැ. එක පැත්තයි නේ තියෙන්නේ දලඹුවට මූණ. මෙහෙම ගාගෙන ඉවරලා මේකත් මෙහෙම තියලා හොඳට අලව ගන්න. දැන් මම මේ සෙල්ලම් බඩුවක් හදනවා කියවට මේකෙන් සෙල්ලම් කරන්න හැටි කියලා දුන්නේ නැහනේ. අපි දැන් බලමු මෙයාගෙන් කොහොමද අපි සෙල්ලම් කරන්නේ කියලා. බලන්න දුවේ පුතේ, දැන් අපි මේ දලඹුව හදලා ඉවරයි. හරිද? දැන් මම මේකෙන් සෙල්ලම් කරන්න හදන්නේ. හැබැයි අපිට මේ සඳහා ඕන වෙනවා මේ වගේ ඇලේට තියෙන ලෑලි මතු පිටක්. දැන් මම මේ අරන් තියෙන ඩ්‍රෙස් එකක් තමයි ඇලේට තියලා තියෙන්නේ. ඊට පස්සේ මොකද කරන්නේ? මේක මෙහෙම තියලා මෙහෙම බලන්න පණුව යනව නේද? පණුව පැන ඉස්සරහට යනවනේ බඩ ගාගෙන. ඔන්න අපි ආයෙත් සැරයක් කරලා බලමු. දුවේ පුතේ මේ බලන්න. මේ මම ඕගොල්ලන්ගේ වයසේදී 6 වසරේදී හදපු ඒ වගේ හදපු පණුව. මෙයා තාම වැඩ කරනවා. දැන් මේ අවුරුදු ගානක් තිස්සේ මෙයා ලස්සනට ඉන්නවා තාම. අපි බලමු මෙයාත් යනවද කියලා. ඉන්න. දැක්ක නේද දුවේ පුතේ? ඔයාලටත් පුළුවන් නේද මේ වගේ සෙල්ලම් බඩුවක් ගෙදරදී හදන්න? එහෙනම් මේ සතිය ඔයාලා මේක හදලා මට බ්‍රහස්පතින්දට පෙන්වන්න ඕනේ පන්තිය වෙලාවට.